සුබ දවසක්. ඔන්න හෙට ඕඩර්ස් වලට යන්න තියෙන පෙඩිකියුර් බාම් වලින් වැඩ ඉවර කොටස තමයි මේ තියෙන්නේ. ඉතින් මම මේකේ වීඩියෝ එකක් කරන්න හිතුවේ මෙතන මගේ වීඩියෝස් බලන මගේ පෙඩිකියුර් බාම් එකට ආදරය කරන ගොඩාක් දෙනෙක් ඉන්නවා. ඉතින් ආදරෙන් ඉල්ලනවා ඔයාත් මගේ පෙඩිකියුර් බාම් එක යූස් කරලා ඔයාට ඇත්තටම ප්‍රතිඵල තියෙනවා නම් ඔයා මේකට කමෙන්ට් එකක් දාන්න කියලා මං ආදරෙන් ඔයාගෙන් ඉල්ලනවා. ඉතින් පෙඩිකියුර් බාම් එකෙන් මොකක්ද වෙන්නේ? ඉතින් ඔයාගේ කකුල් වියලි නම්, ඒ වගේම තමයි ඔයාගේ කකුල් දෙක පැලිලා නම් ඔයා පාවිච්චි කරන්න ඕන හොඳම බාම් එක තමයි පෙඩිකියුර් බාම් එක. මේකේ විශේෂත්වය වෙන්නේ මොකක්ද? ඔයාට නිකන් බාහිරින් විතරක් අර නිකන් ඔයිලි ගතියක් දෙන එහෙම බාම් එකක් නෙවෙයි මේක සමට හොඳින් උරා ගන්න බාම් එකක්. හේතුව තමා මේකේ බටර්ස් වර්ග එක්ක අපි මේන් ඉන්ග්‍රීඩියන්ට්ස් විදියට පාවිච්චි කරලා තියෙන පින්ඩ තෙල්. ඉතින් පින්ඩ තෙල් කියලා කියන්නේ ආයුර්වේදයේ එන අපේ ශරීරය සිසිල් කරන්න පුළුවන් අමුද්‍රව්‍යයක්. ඒ කියන්නේ ඔයිල් එකක්. ඒ වගේම තමා පින්ඩ තෙල් තව විවිධ අමුද්‍රව්‍ය කීපයක එකතුවකින් තමා පින්ඩ තෙල් හදන්නේ. ඉතින් මේ පින්ඩ තෙල් අපි කඩෙන් මිලදී ගන්න පින්ඩ තෙල් නෙමෙයි, අපි මේකට පාවිච්චි කරන පින්ඩ තෙල් අපි අපේ ආයතනය විසින්ම හදන පින්ඩ තෙල් එක තමයි පාවිච්චි කරන්නේ. ඒ වගේම තමයි මගේ පින්ඩ තෙල් එක භාවිතා කරන කට්ටිය දන්නවා පින්ඩ ඔයිල් එකේ කොලිටි එක කොහොමද කියලා. ඒක දුඹුරු පාටක් නෙවෙයි, හරිම ගෝල්ඩ් කලර් එකක් තමයි පින්ඩ ඔයිල් එක තියෙන්නේ. ඉතින් ඒ කලර් එකට සමානම කලර් එකක්. මොකද මේකේ බටර්ස් වර්ග සුදු පාටින් එන්නේ. ඒක නිසා මේකත් එක්ක මික්ස් කරපුවාම ටිකක් ලා තැඹිලි පාටක් තමයි මේකේ එන්නේ. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේකේ කලර් එක තියෙන්නේ. ඔයාලට මේ පේන කලර් එකට වඩා පොඩ්ඩක් මේකේ කලර් එක තදයි. ඉතින් මේ විදිහට එන්නේ. ඉතින් ඔයාලට මේක පාවිච්චි කරන්න ඕන විදිහක් තියෙනවා. ඉතින් මේ පාවිච්චි කරන්න ඕන විදිහත් ඔයාලට ලීෆ්ලට් වලින් හම්බෙනවා මේ හැම දෙයක්ම. ඉතින් මේක පාවිච්චි කරන්න රාත්‍රී කාලයට. හේතුව තමයි දවල් කාලෙටත් පාවිච්චි කරන්න පුළුවන්. ඔයා සොක්ස් වගේ දෙයක් පාවිච්චි කරනවා නම් ඔයා වැඩට යනකොට ඔෆිස් යද්දි එළියට යද්දි ඔයාට පුළුවන් මේක ගාලා දාගන්න. එහෙම නැත්නම් මම රාත්‍රී කාලයට භාවිතා කරන එක ඉතාම සුදුසුයි කියලා කියන්න හේතුව තමයි මේ ක්‍රීම් එක ටිකක් ඔයිලි ගතිය. ඔයිලි ගතිය කියන්නේ බටර්ස් වර්ග වලින් තමයි අපි හදලා තියෙන්නේ. ඒ වගේම තමයි ඔයාගේ හමට හොඳින් උරාගෙන ඇතුළතින්ම ඔයාගේ හම පෝෂණය කරන්න පුළුවන් හැකියාවක් මේ බටර් එකට තියෙනවා. ඒ වගේම තමයි මට විශ්වාසයෙන් කියන්න පුළුවන් මේකෙදි ඔයාලට පළවෙනි දවස දෙවෙනි දවස යනකොටම ඔයාලට ප්‍රතිඵල පේන්න පටන් ගන්නවා. ඉතින් ඒ වගේම ආදරෙන් ඉල්ලනවා මගේ මේ පෙඩිකියුර් බාම් එක යූස් කරන කෙනෙක් ඉන්නවා නම් මෙතන. මොකද බොහෝ දෙනෙක් මට YouTube එකෙන් හම්බෙලා තමා මේක මිලදී ගත්ත බොහෝ පිරිසක් ඉන්නේ. ඉතින් ඔයාලා මේක පාවිච්චි කරන ඔයාලගේ ඇත්තම ප්‍රතිඵල මේකේ ෂෙයා කරන්න කියලා මං ආදරෙන් ඉල්ලනවා. ඉතින් ඒ වගේම තමයි මේ පෙඩිකියුර් පැඩල් එකක් යූස් කරනවා නම් තවත් ඔයාලට හොඳම ප්‍රතිඵලයක් ගන්න පුළුවන්. හේතුව තමයි මේක 4 in 1 brush එකක්. මේකෙන් අපිට පුළුවන් හරියම ලේසියෙන් ක්ලෙන්ස් කරගන්න. ඊළඟට ඔයාට මේකෙන් ස්ක්‍රබ් කරගන්න පුළුවන්. ඊළඟට මේකෙන් ෆයිල් කරලා මේකෙන් බෆ් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට තියෙනවා. මේක හොඳ කොලිටි එකකින් තියෙන. මේක රුපියල් 400ක් වෙනවා. බාම් එක 1100ක් වෙනවා. ඉතින් මං ඔයාලට මේක ගැන කියන්න හිතුවේ මොකද බොහෝ දෙනෙක් අහනවා ඇත්තටම මේකෙන් ප්‍රතිඵල තියෙනවද? අපිට මොනවද තියෙන ප්‍රතිඵල කියලා. ඉතින් මට ඔයාලට විශ්වාසයෙන් කියන්න පුළුවන් ඔයාගේ කකුල් පැලෙන එක අඩු කරලා ඔයාගේ කකුල් වල වියලිකම සම්පූර්ණයෙන්ම නතර කරන්න පුළුවන්. ඔයාගේ කොරළ වගේ තියෙනවා නම් දනිස්සෙන් පහළ කොටසට තමයි මේක අපි පාවිච්චි කරන්නේ. කොරළ වගේ තියෙනවා නම් ඔයාට ඒකටත් මේක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් අනිවාර්යයෙන්ම ඕඩර් එකක් දාගන්න WhatsApp message එකක් තියන්න කියලා ආදරෙන් ඔයාගෙන් මං ඉල්ලනවා.